වාසනාවන්ත ජයග්‍රාහී දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. හැමදාමත් ලොතරැයි ප්‍රතිඵල දැන ගැනීම සඳහා මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. 2025 දෙසැම්බර් මස 18 වන බ්‍රහස්පතින්දා සුබ දවසක් ලොතරැයි පතෙහි ජය අංක ඔබ වෙත ගෙන එන්නයි. සුබ දවසක් දිනුම් වාරය 163. වාසනාවන්ත ලග්නය වන්නේ වෘශ්චික ලග්නය. වාසනාවන්ත පළවෙනි අංකය වන්නේ අංක 10. වාසනාවන්ත දෙවන අංකය වන්නේ අංක 25. වාසනාවන්ත තුන්වෙනි අංකය වන්නේ අංක 51. වාසනාවන්ත පෙරවදන අංකය වන්නේ 83යි 52. නැවතත් මම දිනුම් අංක ඉදිරිපත් කරන්නම්. සුබ දවසක් දිනුම් වාරය 163. වාසනාවන්ත ලග්නය වන්නේ වෘශ්චික ලග්නය. වාසනාවන්ත පළවෙනි අංකය වන්නේ අංක 10. වාසනාවන්ත දෙවැනි අංකය වන්නේ අංක 25. වාසනාවන්ත තුන්වෙනි අංකය වන්නේ අංක 51. වාසනාවන්ත පෙරවදන අංකය වන්නේ 83යි 52. ඔබ මිලදීගත් ලොතරැයි පතෙහි දිනය සහ දිනුම් වාරය නිවැරදිව පරීක්ෂා කර මෙම ජයග්‍රාහී අංක සමග ගැළපී ඔබත් ජයග්‍රහණය කර ඇත්දැයි බලන්න. සුබ දවසක් ඔබ සැමට.